කෙල්ලව මෙහෙ තියාගෙන බේරගන්න බැරි වේ රොබා අයියේ. මම ගොඩක් කල්පනා කරා. තියෙන එකම ඔප්ෂන් එක කෙල්ලව රට යවන එක. තනියම අනික ඒ දරුවා ඉන්න තත්වෙත් එක්ක. ඒක තමයි මටත් හිතාගන්න බැරි. කොහෙන් පටන් අරන් කොහෙන් ඉවර කරන්නද කියලා. එහෙන් පිස්සු බල්ලෝ වගේ රන්ගොල්ලයා කෙල්ලව හොයනවා. සූත්තා කෙල්ලට කැමතිද? එහෙම එකක් නෑ රොබා අයියේ. තේජාන් කියන්නේ බිම බලාගෙන. සුදු අයියගේ බොරු රොබා අයියා. කෙල්ලට කැමතියි මෙයා. ජනියා පැනපු ගමන් කිව්වා. අනේ ජනියා මේ කට වහපන්. තේජාන් ජනියට රවමින් කිව්වා. හරි දැන් සුදු අයියා අකමැතිනේ. අපි කෙල්ලව සෙනාට සෙට් කරමු. මොකක්? මේ සේරම අහගෙන හිටිය සෙනා උඩ ගියේ රොමා කිව්ව කතාවට. අනේ රොමා මේ මට මන්දාර ගැන එහෙම හැඟීමක් නෑ. මේ කතාව අහන් ඉන්න බැරි තැන මුකුත් නොකිය තේජාන් එතනින් නැගිටලා යන්න හැදුවා. සූත්තා උඹ කොහෙද යන්නේ? වාඩි වෙයන්. රොබා අයියේ අපි මේ ගැන පස්සේ කතා කරමු. තාම මගේ ඇඟට හරි නෑ. මෙච්චර වෙලා හොඳට හිටියනේ. එකපාර මොකද උනේ? පස්සේ කතා කරමු රොබා අයියා. තේජාන් වාඩි වෙයන්. රොබා අයියා ටිකක් සැරෙන් කතා කරා. ඒ නිසාම අනිත් තුන්දෙනාත් තේරුම් ගත්තා රොබාට ටිකක් තරහ ගිහින් කියලා. තේජානුත් ඇවිත් ආයෙම රොබා ඉදිරිපස පුටුවෙන් වාඩි වුණා. උඹේ කෙල්ලට කැමතිද නැද්ද කියන එක මට ප්‍රශ්නයක් නෙවෙයි. උඹ කවදා හරි බඳිනවද නැද්ද කියන එකත් මට ප්‍රශ්නයක් නෙවෙයි. හැබැයි ඒ දෙකටම උඹේ අම්මා ගැන හිතාගෙන තීරණ ගන්නව නම් අන්න ඒක මට ප්‍රශ්නයක්. මේක මම කියන්නේ උඹලා 4 දෙනාටම දැනගන්න. උඹලා 4 දෙනාම දැන් කරදඬු උස්මහත්තුන්. මේ ලෝකේ හැම ගෑනිම මට හම්බුණා ගෑණිගේ වගේ. සූත්තගේ රොමාගේ තාත්තලට හම්බුණු ගෑනු වගේ නෙවෙයි. මේ ලෝකෙ මල් තියලා වඳින්න පුළුවන් තරමේ හොඳ ගෑනුත් ඉන්නවා. හරියට සෙනාගේ ජනියගේ අම්මලා වගේ. හැම තැනම හොඳ පිරිමි නෑ වගේම තමයි හැම තැනම හොඳ ගෑනුත් නෑ. හැබැයි නැත්තෙත් නෑ. අන්න ඒක නිසා මනස්ගාත ගැන හිත හිත මැණික්කල් වලට පයින් ගහන්න එපා. ඒ වගේම තමයි උඹලා කෙල්ලෝ අමාරුවේ දාලා මේ ගෙදර 4 මායිම් පාගන්නත් බෑ. මම උඹලා 4 දෙනා හැදුවටත් වඩා ගොඩක් අමාරුවෙන් වෙන්න පුළුවන් සමහර අම්මලා ඇහේ මූණේ තියන් කෙල්ලෝ හදන්නේ. අන්න ඒ නිසා දෙයක් කරද්දී ඒව ගැනත් හිතපල්ලා. කියූ රොබා එතනින් නැගිටලා කාමරේට ගියා. අනේ මන්ද සුදු අයියා එක වෙලාවට එක විදියයි. වෙලාවකට සැර කරනවා. වෙලාවකට හොඳින් කතා කරනවා. කෙල්ලත් මේ වෙලාවේ ඇඳේ ඇලවෙලා කල්පනා කරන්නේ තේජාන් ගැන. එයාට කෙල්ල ගැන තේරෙන්නේ නැද්ද කොහෙද? කෑ ගහන්න විතරයි දන්නේ. නැත්තං ඉතින් අත කැඩෙනකන් ඔළුව අත ගහන්න කියයිද? ඒත් මගේ උකුලේ වාඩි වෙලා මූණ දිහා බලන් ඉද්දි ඒ ඇස්වල අමුතු මොකක්දෝ තිබුණා. මන්දාරා නංගි ඕ අයියේ කතා කරන්නේ සෙනා කියලා දැනගත්තම කෙල්ල ගිහින් දොර ඇරියා. කට්ටිය එකතු වෙලා රෑට කෑමක් හදන්න යන්නේ. මන්දාරත් කැමති නම් මෙන්න.
මං එන්නම්. කෙල්ලත් කැමැත්තෙන් උඩ පැන පැන සෙනා පස්සෙන් ගියේ කම්මැලි කමක් නැතිව වැඩක් කරන්න පුළුවන් නිසා. කෙල්ලයි සෙනයි යද්දී රොබා අයියේ එළවලු කපනවා. අනිත් තුන්දෙනා තැන තැන වාඩි වෙලා කයිය ගහනවා. දරුවෝ එන්න එන්න. අද අපි කුත්තෝවක් හදන්න හැදුවේ. මම එනව දැකලා රොබා අංකල් කිව්වා. එදා නම් පිස්සන් කොටුව වගේ තිබුණට අද කුස්සිය පිළිවෙලයි. මම එළවලු කපන්නද අංකල්? මට පුළුවන් දරුවෝ. නංගි අපේ රොබා අයියගේ කොත්තුව කාලා නෑනේ. අර කපන එළවලු කෑල්ලක් ගානේ තියෙන්නේ රොබා අයියගේ රස රහස. ඒ නිසා අපි ඒ රස වෙනස් වෙන දේවල් කරන්න යන්නේ නෑ. ඔහෙ ඵලයන්. අලි 4ක් වගේ මුං 4ක් හිටියට මේ ගෙදර ගිනිපත්තු වෙන්නේ මම හදිස්සියකට මොනා හරි හැදුවොත් තමයි ඉතින්. ඇරත් මම මේකට ආසයි. මේ අතරෙම මම හිමින් බැලුවේ සුදු අයියා දිහා. එයා පැන්ට්‍රි එක උඩ වාඩි වෙලා ඉඳගෙන කැරට් කෑල්ලක් කනවා. එහෙනම් මම කට්ටියටම තේ හදන්නද? අන්න ඒක නම් හොඳ අදහස නංගි. හදලා ගමුකෝ. ජනි අයියා කිව්වා. ඊට පස්සේ කෝප්පයකට සීනි ඉඟුරු කෑල්ලකුයි තලලා දාලා වතුර රත් වෙනකම් බලාගෙන හිටියේ. කට්ටියන්ගේ විහිළු වලට hina වෙවි. ඒත් සුදු අයියා නම් වැඩිය මොකුත් කිව්වේ නෑ. වතුර රත් වෙලා ඉවර වුණාම මම තේ එක හදන්න ගත්තා. එතකොට තමයි මම දැක්කේ සුදු අයියා මගේ දිහා බලාගෙන ඉන්නවා. තේ හදලා ඉවරුණාම මම මුලින්ම තේ එක රොබා අයියට හදලා දුන්නා. ඊළඟට අනිත් කට්ටියට බෙදලා දුන්නා. තේ එක නම් පට්ට රසයි නංගි. වලලු දාපු වත්වලින් හදන තේ කොහොමත් රසයි. කොහෙද ඉතින් උඹලත් හැමදාම මගෙන් තේ හදන් බොන්න බලන් ඉන්නවා මිසක් එහෙම වමනාවක් නෑනේ. දැන් රොබා අයියත් කැමති තේජාන්ට මන්දාරව සෙට් වෙනවා නම්. ඒත් තේජාන්ගේ හැටි හොඳටම දන්න නිසා තේජාන්ගේ හිතේ ගැහැණු අය ගැන තියෙන හැඟීම වෙනස් කරන්න තමයි ඔහුටත් ඕන. මොකද රොබා දන්නවා කාටත් වඩා අම්මා නිසා අසාධාරණයට පත්වුණු කෙනා තේජාන් කියලා. මේ අතරේ කෙල්ලත් කොත්තු හදන වැඩේට ටික රොබාට උදව් කරනවා. දරුවෝ ඔය මිංචි කොළ ටික හීනියට කපලා දෙන්නකෝ. ඉතින් මන්දාරා කොළ ටික අරන් කපන්න ගත්තා. නොහිතපු විදියට මන්දාරගේ ඇඟිල්ල ටිකක් කැපිලා ලේ එන්න ගත්තා. මොකද උනේ මන්දාරා? අනිත් කවුරුත් කෙල්ල ළඟට එන්න කලින් ඇඟේ අමාරුවත් පැත්තකින් තියපු තේජාන් කෙල්ල ළඟට පැනගෙන ගියා. ඒ තරම් ලොකුවට තුවාල වුණේ නැතත් ඒ වෙද්දි තේජාන් නම් හොඳටම කලබල වෙලා හිටියේ. තවත් මොහොතක්වත් හිතන්නේ නැතිව තේජාන් මන්දාරගේ ඇඟිල්ල කටේ දාගෙන උරන්න ගත්තා. මේ වෙද්දි අනිත් 4 දෙනා නම් මූණට මූණ බලාගෙන hina වෙනවා. තේජාන් දැක්කත් නොදැක්ක ගානට හිටියා. මන්දාරා හෙට උදේට අපි පොඩි ගමනක් යන්න ඕන. රෑ කෑමට කොත්තු කාලා ඉවර වෙලා නිදාගන්න යද්දි තේජාන් මන්දාරට කතා කළා. කොහෙද අපි යන්නේ? පාස්පෝර්ට් එක හදන්න. පාස්පෝර්ට් හදන්න? ඒ මොකටද?
මන්දාරා සුපුරුදු විදියට ප්‍රශ්න පත්තරේ දිගාරිද්දි තේජාන් එක එල්ලේ මන්දාර දිහා බලාගෙන හිටියා. හා මං ලේස්ති වෙන්නම්. තේජාන්ගේ බැල්මට බය වුණු මන්දාරා උදේට යන්න එකඟ වෙලා කාමරයට ගියා. මන්දාරා මේ ස්කාර්ෆ් එක ඔළුවට දාගෙන මූණ ටිකක් කවර් කරගන්න. පාස්පෝර්ට් ඔෆිස් එක ළඟින් බහින්න කලින් තේජාන් කිව්වා. කෙල්ල කටින් ඇයිදැහුවේ නැතත් තේජාන්ට තේරුණා කෙල්ලගේ බැල්මින් කෙල්ල අහන්න ගියේ මොකක්ද කියලා. අපි මැනික් බිස්නස් කරන නිසා ඔයාව කිඩ්නැප් කරලා කප්පන් ගන්න පුළුවන්. ඒකයි එහෙම කිව්වේ. ඔයාට මතක නෑනේ එක පාරක් එහෙම වුණා. කොල්ලා කටට ආපු බොරුවක් කෙල්ලට ඇද බෑවා. ඊට පස්සේද මට අමතක වුණේ? ඔව් ඊට පස්සේ තමයි. කෙල්ල ආයෙම ඇස් කව තව මොනවද කල්පනා කරන්න ගත්ත නිසා තේජාන් ඒ ප්‍රශ්නේ මගහැරලා වාහනෙන් බැස්සා. මේ වෙද්දි තේජාන් එයාගේ ඇඟිලිවලට දාපු වෙලුම් පටි ටික විතරක් ඉතිරි කරලා අනිත් ඔක්කොම ටික අයින් කරලා තිබුණා. රොමා අපි වැඩේ කරගෙන එද්දි කෝල් එකක් දෙන්නම්. උඹලා ඕක්ෂන් එකට ඵලයල්ලා. හරි සුදු අයියා. පරිස්සමින් වැඩේ කරගෙන ඉන්න. එහෙනම් මම ගියා. ඔහෝ සර්. කාගේ පාස්පෝර්ට් එකද හදන්න යන්නේ? ඔෆිස් එක ඉස්සරහ ගාඩ් කෙනෙක් අපෙන් ඇහුවා. මෙයාගේ. සුදු අයියා මාව පෙන්නලා කිව්වා. එහෙනම් මිස්ව විතරයි ඇතුළට ගන්න පුළුවන්. මෙයා ගොළුයි. ඒ නිසා තනියම වැඩ කරගන්න අමාරුයි. සෝරි සර් යන්න එහෙනම්. මෙයාගේ කටට මේන බොරු කොහෙන් එනවද මන්දා. මටත් කීයක් නම් මේ වගේ බොරු කියලා ඇත්ද. ඇතුළට යන ගමන් මම කල්පනා කළා. ඊට පස්සේ අපි වැඩ ටික ඔක්කොම කරගත්තා. මේ හැම දෙයකදීම සුදු අයියා මගේ ළඟින්ම හිටියා. මිස් තව පැය 3-4ක් යනවා පාස්පෝර්ට් එක දෙන්න. මේ දුන්න නම්බර් එකට මැසේජ් එකකුත් එනවා. එතකොට දැනගන්න පුළුවන් හදලා ඉවර වුණාම. හරි තෑන්ක් යූ. තාම සෙට් එක ඕක්ෂන් එකේ ඇත්තේ. කොහොමත් ගෙදර ගිහින් වැඩකුත් නැහැනේ. එතකන් මේ ළඟකින් ඉමු කියලා සුදු අයියා ෆෝන් එක අරන් ඔබන්න ගත්තා. යමු එන්න කියලා මගේ අතිනුත් ඇදගෙන ගේට් එක ළඟට ගිහින් ඇවිත් නතර කරලා තිබුණු වීල් එකට නැග්ගා. මේ දාලා තියෙන ලොකේෂන් එක හරි නේද සර්? ඔව් ඒකට යමු. අපි ඇවිත් නතර වුණේ ලොකු ගේට්ටු දාපු විලා එකක් වගේ තැනක. සල්ලි දීලා වීල් එක පිටත් කරලා එළියට පස්සේ කවුද මනුස්සෙක් ඇවිත් ගේට් එක ඇරියා. සර් නේද දැන් කතා කරේ? ඔව් මම තමයි. රූම් එක තියෙන්නේ මේ පැත්තේ සර්. මෙයා මාව රූම් එකට එක්කන් යන්නේ. ඇයි අපි මෙහෙට ආවේ? අතන ඉන්නවට වඩා හොඳ නැද්ද? අනික මට මන්දාර එක තනියම ටිකක් කතා කරන්න ඕන. ඇයි මොකෝ එන්න බැරිද? තේජාන් ආයෙම නපුරු විදියට ඇහුවා. පුළුවන්. ඒත් කෙල්ල නම් හිටියේ ටිකක් බය වෙලා. මොකද ගෙදර වගේ නෙවෙයිනේ. මෙයාට මෙතනත් මොකකට හරි මල පැනලා කෑ ගැහුවොත් මාව බේර ගන්න කවුරුවකුත් නැහැ. මට දුවන්න කියලා තැනකුත් නැහැ. ඊයේ දවසම සද්ද පද්ද නැතුව හිටියා. දැන් අංකල් ගෙදර ඉන්න නිසා එහෙම හිටියද දන්නේ නැහැ. ඒ ඔක්කොටමත් එක්ක අද අල්ලගන්නේද දන්නේ මෙහෙ එක්කන් ආවේ.
කෙල්ලගේ ඔළුවේ දැන් මනස්ගාත ගොඩයි. "ඒයි ඇතුළට එනවා. ඔතන ඉඳන් මොන මගුලක්ද කරන්නේ?" කාමරේ දොර ළඟට වෙලා කල්පනා කර කර කෙල්ල දැකපු තේජාන් ඇහුවා. මේ වෙලාවේ තේජාන්ගේ ඔළුවේ තියෙන්නේ කාටවත් ඇහැ නොගැටි පාස්පෝර්ට් එක අරගෙන ඉක්මනට ගෙදර යන්න ඕන කියන මතය. කාමරේ ඇතුළට ආව මන්දාරා ස්කාර්ෆ් එක ගලවන ගමන් වීදුරු ජනේලෙ ළඟට ගිහින් කර්ටන් එක හොඳටම ඇරියා. මේ අතරේ දොර ලොක් කරන ගමන් හිටිය තේජාන් අනිත් පැත්ත හැරෙද්දි තමයි දැක්කේ කෙල්ල කර්ටන් එක ඇරලා කියලා. "ඕයි ඕක වහනවා පිස්සුද?" තේජාන්ගේ කෑ ගැහිල්ලට උඩ ගියපු කෙල්ල අඬ ඉක්මනට කර්ටන් එක වැහුවා. "මන්දාරා අඬන්න එපා. ඔයත් කරන්නේ මගේ යකා ඇවිස්සෙන වැඩනේ" කියමින් තේජාන් ඇවිත් කෙල්ලව බදාගත්තා.